ලංකාවට එන ඊළඟ කුණාටුව අකුණු කුණාටුවක්ද? මං දැන් සෝෂල් මීඩියා වල දාලා තියෙනවා ශ්‍රී ලංකාවට බොහොම ඉක්මනින් ආයේ අකුණු කුණාටුවක් එනවා. ඒකෙන් ශ්‍රී ලංකාවට අකුණු ගහනවා, විදුලි බලාගාර පුපුරනවා, මිනිස්සු ගොඩක් මැරෙනවා. එහෙම විස්තර ගොඩාරියක්. ඒක ඇත්තද? නැහැ. ඒක ඇත්ත වෙන්න පුළුවන් දත්ත එහෙම නැත්නම් නිල ප්‍රකාශ නිල තොරතුරු කිසිම දෙයක් මේ වෙනකොට නැහැ. ඔයගොල්ලන් ශ්‍රී ලංකාවේ කාලගුණය ආපදා ගැන ඇත්තම තොරතුරු දැනගන්න ඕන නම් ශ්‍රී ලංකා කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ නිල Facebook ගිණුමට එහෙම නැත්නම් වෙබ්සයිට් එකට යන්න පුළුවන්. එහෙම නැත්නම් ආපදා කළමනාකරණ මධ්‍යස්ථානය DMC කියලා Google search කරලා බලන්න, ඒකට යන්නත් පුළුවන්. ඔයා හුරු වෙලා ඉන්න සෝෂල් මීඩියා වලට නම් පිළිගත්ත මාධ්‍ය ආයතන වල සෝෂල් මීඩියා ෆලෝ කරන්න. එහෙම නැත්නම් සෝෂල් මීඩියා වල පිළිගත්ත පුද්ගලයෝ ඉන්නවා, ඒගොල්ලෝ ෆලෝ කරන්න. ඒ කියන්නේ අර කිව්වා වගේ අකුණු කුණාටුවක් එන්න විදියක් නැද්ද? එන්න පුළුවන්. හැබැයි එන්න පුළුවන් සම්භාවිතාවය හරිම අඩුයි. මේ වෙනකොට එහෙම වෙනවා කියලා කිසිම දත්තයක් තොරතුරක් පිළිගත්ත දෙයක් එළියේ නැහැ. ඒ නිසා සෝෂල් මීඩියා වල දැක්ක පළියට හැමදේම පිළිගන්න එපා. කොටින්ම මං කිව්ව දේ වුණත් මං අර කිව්ව වෙබ්සයිට් වල පොඩ්ඩක් හොයලා බලන්න. ශ්‍රී ලංකාවේ ආපදා තත්ත්වය තාම පහ ගිහින් නෑ. අර වගේ දෙයක් වුණත් නැතත් අපි අවධානයෙන් පරිස්සමෙන් ඉන්න ඕනේ. ඒ වගේ තමයි මේ අසීරුම අවස්ථාවේ අපි ශ්‍රී ලාංකිකයෝ විදියට හැමෝම එකට නැගිටිමු..